හායි යාළුවනේ, අදත් සුදු පුතාගේ උදේ වරුවෙන් ටිකක් තමයි අරගෙන ආවේ. සුදු පුතාගේ අක්කා උදේම ඉස්කෝලේ යන නිසා සුදු පුතා උදේට නැගිටිනවා අක්කට බායි කියලා කියන්න. අක්කට බායි කියලා සුදු පුතා ටික වෙලාවක් මෙහෙම සෙල්ලම් කර කර ඉන්නවා. දැන් නම් සුදු පුතාට හොඳටම බඩගිනි වගේ. මෙහෙම චුට්ටක් වෙලා ඉඳලා අපි දැන් වොෂ් එකක් දාන්න යන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් වෙලාව 7:00. වොෂ් එකක් දාගෙන ඇවිල්ලා සුදු පුතා දැන් හදන්නේ එයාගේ උදේ කෑම එක ගන්න. කෑම කාලා අද එයාගේ පළවෙනි නැප් එක ගන්න තමයි හදන්නේ. දැන් නම් සුදු පුතා හොඳටම දොයි. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම බුදු සරණයි.